මම මුලින්ම කරන්න යන්නේ A4 කඩදාසියක් මත මුහුණු ආවරණය පතර මඳින එක. මුලින්ම A4 කඩදාසිය මේ විදිහට නමන්න ඕන. නැවත වරක් අනිත් පැත්තට A4 කඩදාසිය හතරට නැවෙනවා. ඊළඟට නැමු කොටසේ දිග පැත්තේ සෙන්ටිමීටර් 11.5ක් කොටුවක් යන විදිහට ලකුණු කරලා පෑනින් උඩට අඳිනවා. ඒ ඉහළ කෙළවරේ සිට සෙන්ටිමීටර් 6.5ක් ඉහළට වෙන්න සලකුණක් තියලා 11.5 වැඩි කිරීම 6.5 කොටුව සලකුණු කරගන්නවා. එම අඳින ලද රූලේ පහළ කෙළවරේ ඉඳලා එක් පැත්තක සෙන්ටිමීටර් 3කුත් අනික් පැත්තේ සෙන්ටිමීටර් 3.5කුත් මේ විදිහට සලකුණු කරලා රූපය අඳ ගන්නවා. දැන් මේ රූප ස්ථානයේ තියෙනවා මං ඇඳ සියලුම රේඛාවල් සහ ලකුණු කළ මිමි. දැන් කතුරක් අරන් පතරොමේ හැඩය මේ විදිහට කපා ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත පතරොම. එහි පටු කෙළවරෙන් අඟලක් පමණ වෙන්න මේ විදිහට නමන්න. දැන් මුහුණු ආවරණය මහන රෙදි කැබැල්ල මත මේ පතරම තියලා කෑලි දෙකක් ඇඳ ගන්න ඕන. පෙරහනක් විදියට ගෝස් රෙදි කැබැල්ලක මේ ආකාරයේ පතරම නමලා කැබැල්ලක් කපා ගන්නත් ඕන. දැන් මුහුණු ආවරණයේ කොටස් දෙක කපලා වෙන් කරගනිමු. ඒ කපාගත් කොටස් තුනම මේ විදිහට නමලා රතු පාට කඩ ඉරි දිගේ මෙන්න මේ විදිහට මහගනිමු. මේ සඳහා ඔබට running back stitch මැස්ම යොදන්න පුළුවන්. කෑලි තුනම මහලා ඉවර වුණාම මෙන්න මේ වගේ තියෙනවා. පෙරහනට යොදා ගන්න ගෝස් රෙදි කැබැල්ල මේ විදිහට නමලා හැකිනම් නැමූ කොටස අයින් කර ගන්න වෙනවා. නැමූ කොටසේ රතු කඩයිල දිගේ මසා ගන්න අවශ්‍යයි. මසාගෙන අවසන් කළ ගෝස් රෙදි කොටස මුහුණු ආවරණයේ එක් කොටසකට මෙන්න මේ විදිහට එක් කරලා මසා ගන්න ඕන. එහිදී නිවැරදි පැත්තට තබා ගැනීම අවශ්‍යයි.
කොටස් දෙකම එකට එක් කරලා මේ විදිහට මසා ගන්න වෙනවා. මේ සියලුම මැසීම් කරන්නේ අතින්. දැන් මුහුණු ආවරණයේ අනෙක් පළුව අනෙක් කොටසට මේ ආකාරයට එක් කරගන්න. දැන් ඒ කොටස එක් කරලා මසා ගන්න මෙන්න මේ ආකාරයට. දැන් මුහුණු ආවරණයේ වටේටම මේ ලකුණු කළ රේඛාව දිගේ මසා ගන්නවා. හැම මැස්මක්ම මහන්නේ අතින්. රනින් බැක් ස්ටිච් මැස්පෙන් මේ මහලා අවසන් කරගත් විට මුහුණු ආවරණය පෙනෙන විදිය. දැන් පරිස්සමෙන් මුහුණු ආවරණය අනෙක් පැත්තට හරවා ගන්න. විට මැසු මැස්ම ඇති කොටස ඇතුල් පැත්තට යාවි. දැන් මුහුණු ආවරණයේ සියලුම කොටස් හොඳින් අයන් කරගන්න. ලස්සනට සකස් කරගත් මුහුණු ආවරණයට ඉලාස්ටික් පටි දෙක මෙන්න මේ ආකාරයට යොදා ගන්න පුළුවන්. පටි දෙකේ දෙකලවර ගැට සංගවා තබා ගන්නත් පුළුවන්. දැන් ඉතින් පවුලේ හැමෝටම සෞඛ්‍යාරක්ෂිතව හොඳම මුහුණු ආවරණයක් ඔබට හදාගෙන පාවිච්චි කරලා සතුට විඳ ගන්න පුළුවන් වේවි.